හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? Easy Tamil Sinhala with Nirosha YouTube channel එකත් එක්කලා එකතු වෙන ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමුකෝ. අපි මේ වෙද්දි ස්වර අකුරු තමයි කතා කර කර ඉන්නේ. ස්වර අකුරු හයක් අපි දැන් ඉගෙනගෙන තියෙනවා. අ ආ ඉ ී උ ඌ. අද අපි උයන්නෙන් එන වචන ටිකක් තමයි කතා කරන්න යන්නේ. උ ඌනා උයන්න. අද පළවෙනි වචනේ උප්පු. උප්පු ලුණු උප්පු. උණව් උණව් ආහාර උණව්. උදවි උදවි උදව්ව උදවි. උඩල් උඩල් ශරීරය උඩල්. උලහම් උලහම් ලෝකය උලහම්. අපි දැන් ඉගෙන ගත්තු වචන ටික ආයෙත් මතක් කරගමුකෝ. උප්පු, උණව්, උදවි, උඩල්, උලහම්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු..